සුබ සන්ධ්‍යාවක්. ඔබ දන්නවා මේ තීරයේ තුලින් අප විවිධාකාරයේ සුවතාව ඇසුරු කොටගෙන දේවල් ඔබ සමග කතා කරනවා කියලා. අද අප හිතුවේ එවැනිම අපූර්ව අවයවයක් පිළිබඳව කතා කරන්න. ගැබිනි සමයේදී මව කුස තුළ සිටින විට සති 6ක් තරම් මුල් කාලයේදී ක්‍රියාත්මක වීම ආරම්භ වෙන මේ අවයවය දවසකට ලක්ෂ වාරයකට වඩා ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම සාම්ප්‍රදායික ලෙස මිය ගියා කියලා කියන්නේ මේ අවයවයේ ක්‍රියාකාරීත්වය නැවතුනහම. ඔබ දන්නවා මේ අවයවය කුමක්ද කියලා. ඔව් ඒ තමයි අපේ හදවත. අපේ හදවතේ ක්‍රියාකාරීත්වය පිළිබඳව වෙන කවදාටත් වඩා මේ කාලයේ කතාබහ වැඩි වෙලා තියෙනවා. අපි සොයා බලමු ඒ ඇයි කියලා. ඊට පෙර හඳුනාගනිමු අද අප සමග එකතු වී සිටින විශේෂඥ වෛද්‍යවරයා. ඔව්. හෘද රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය හසන්ත රණවක මහතා. අයබන් හසන්ත. අර මා කිව්ව විදිහට වෙන කවදාටත් වඩා මේ කාලයේ මේ හදවත පිළිබඳ කතාව වැඩි වෙන්නට හේතුව විවිධාකාරයේ ආර්ථික ගැටලු වලට මුහුණ පාලා තියෙන අපේ රටේ. විවිධාකාරයේ හදවත් රෝග පිළිබඳ ඖෂධ පිළිබඳ කතාව තියෙනවා. හදවත් රෝග පිළිබඳ පරීක්ෂණ ප්‍රතිකාර කිරීමේ ගැටලු තියෙනවා. ඒ නිසා අප හදවත පිළිබඳ කතාව වෙන කවදාටත් වඩා වෙනත් කෝණයකින් වෙනත් මානයකින් කළ යුතුයි කියලා අප විශ්වාස කරනවා. හසන්ත ඇත්තටම මට හිතෙනවා අප මේව ගැන කොයිතරම් කතා කළත් තවමත් අපේ අය මේ පිළිබඳව හරියට අවබෝධ කරගෙන නැහැ කියලා. දැන් අප සාමාන්‍යයෙන් කතා කරන විට පාරේ යනකොට මිය යන සංඛ්‍යාව ගැන හැමදාම හවස අපට දැනගන්නට හම්බ වෙනවා ප්‍රවෘත්ති නාලිකාව බැලුවා. නමුත් හදවත් රෝග වලින් දවසට කී දෙනෙක් මිය යනවද? දැන් මේවා පිළිබඳ ඇයි අපි අවධානය යොමු කරන්නේ නැත්තේ? මේ සියල්ලටම හේතු වෙන ප්‍රධාන කාරණේ ඔබ තුලම තියෙනවා. අප කතා කරන්න යන්නේ මේ පිළිබඳව. ඔව් සුදත්. ඇත්තටම ඔබගේ ප්‍රවේශය ඉතාම වැදගත්. දැන් මේ අපි මේ වර්තමානයේ ගෙවන්නේ අපේ රටේ මෑත ඉතිහාසයේ ගත කරපු නරකම කාලයක් වෙන්න පුළුවන් ආර්ථික වශයෙන් සමාජීය වශයෙන්. ඉතින් හදවත් රෝග කියන්නේ ජීවිත හානි වෙන්න පුළුවන් රෝගී තත්ත්වයන්. හෘදාබාධයක් හැදුනොත් රෝගියෙක් මිය යන්න පුළුවන්. ඉතින් මේ කාලේ තියෙන පහසුකම් වල ප්‍රශ්නත් එක්ක ඒ කියන්නේ ඖෂධ හිඟය නැත්තම් ඖෂධ තිබ්බත් ඇත්තටම සමහර රෝගීන්ට ඒ වියදම දරීමේ අපහසුතාව තියෙනවා ප්‍රතිකාර සඳහා යොමු වෙන්න. එවැනි තත්ත්වයන් යටතේ අපි හිතලා බලන්න ඕනේ මේ හදවත් රෝග වැළඳුනහම ඒක සුව කරන්නේ කොහොමද කියලා හිතනවට වඩා අනාගතයේදී හදවත් රෝග ඇතිවීම වළක්වා ගන්නේ කොහොමද කියන එක කතා කරන එක වැදගත් කියලා මමත් හිතනවා. ඉතින් මේකට කරන්න ඕනි වැඩපිළිවෙල නොයෙක් වැදෑරුම්. පළවෙනිම දේ තමයි අපි කියනවා ඩයට් එක කියලා. ආහාර පාන සමබල සහ ප්‍රදේයට සුවදායි නැත්නම් සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ලබා ගැනීම ඉතාම වැදගත්. අපි ඉස්සරහට මේ එකින් එක ගැන පොඩ්ඩක් කතා කරමු. දෙවනියට නිතිපතා ව්‍යායාම කිරීම. ඇවිදීම පිහිනීම වගේ ව්‍යායාම නිතිපතා කිරීම ඉතාම වැදගත් වෙනවා ඉදිරියට හදවත් රෝග ඇතිවීම වළක්වා ගැනීම. ඒ වගේම හදවත් රෝග වැළඳුණු රෝගීන්ට තවත් තත්ත්වයේ දරුණු අතට වෙන එක වළක්වන්නත් ඒ ව්‍යායාම ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි කතා කරනවා නිදන්ගත රෝග තියෙනවා. දියවැඩියාව ප්‍රෙෂර් කොලෙස්ටරෝල් වගේ. එවැනි නිදන්ගත රෝග සඳහා අපි නිසි පරිදි ප්‍රතිකාර නොගත්තොත් ඒ රෝග නිසා හදවත් රෝග දිහාවට යන්න පුළුවන්. ඒක නිසා එම රෝග වලට නිසි විදිහට ප්‍රතිකාර ගැනීම ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම තමයි මානසික ආතතිය සහ දුම්පානයෙන් වැළකී සිටීම. මානසික ආතතියෙන් ඉවත් වෙන එක නම් මේ කාලේ හැටියට ටිකක් ලේසි වැඩක් නෙමෙයි. ඒ වුණාට ආතතිය කියන්නේ ඔළුවේ තියෙන දෙයක්. ඉතින් ඒක තමන්ට පාලනය කරගන්න පුළුවන් නම් ඒ වගේම දුම්පානය. ඕනි තරම් අපිට එවිඩන්ස් නැත්තම් සාක්ෂි තියෙනවා දුම්පානය මගින් හදවත රෝග ඇති වෙනවා කියලා. ඉතින් දුම්පානය නවත්වා ගැනීම ඉතාම වැදගත් වෙනවා. මෙවැනි ක්‍රියාමාර්ග මගින් අපිට ඉදිරියේදී හදවත රෝග ඇතිවීමේ සම්භාවිතාවය අවම කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔව් ඇත්තටම අද අප කතා කරන ප්‍රධාන මාතෘකාව තියෙන්නේ දැන් ඔය කියපු කරුණු ආශ්‍රිතව. නමුත් අප හිතනවා අවසාන භාගයේ වෙන විට අපට පුළුවන් කියලා ඔබට පෙන්වන්නට බොහෝ අය තරම් දැකලා නැති දෙයක්. ඒ තමයි කොහොමද අපි ස්ටෙන්ට් එකක් දාන්නේ හදවතේ ලේනහරවලට ඒක ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියන එක පිළිබඳවත් අප රූපරාමු ආශ්‍රිතව වීඩියෝ ආශ්‍රිතව පෙන්වන්නට බලාපොරොත්තු වෙනවා වැඩසටහන තුළ. ඒ වගේම ඇතර මේක මම හිතන්නේ අපි සජීවී පටිගත කරපු දෙයක් නේද හසන්ත. ඒවෙන් දේවල් අපි ඒවා පෙන්වන්නට බලාපොරොත්තු වෙනවා. දැන් ඒ වගේම මෙතනදි මේ මාතෘකාව මම හිතන්නේ වැදගත් වෙනවා. ඒ මන්ද අප එතනට නොයා ඉන්න පුළුවන් නම් එම තත්ත්වයට
නොයා ඉන්න පුළුවන් නම් ඒක ඉතා වැදගත් වෙනවා. ඇත්තටම දැන් හසන්ත කියපු කරුණු ටික අප සලකලා බැලුවාම පළවෙනි දේ අපි ආහාර පාන දැන් මේක ගැන අප සමහර අවස්ථාවලදී වැඩිපුරත් එක කතා කරලා තියෙනවා. නමුත් අපි කොහොමද හදවතට සමීප වන ආකාරය හදවත් රෝග ඈත් කරගන්න ආකාරය ආහාර වේලකට යන්නේ. ඇත්තටම මේ ආහාර වේල ගැන කතා කරනකොට මේකේ වැදගත් කාරණා කීපයක් තියෙනවා. පළවෙනිම දේ තමයි අපි කන ප්‍රමාණය. අපි කියනවා පෝෂන් එක කියලා. කොච්චර ප්‍රමාණයක් කනවද කියන එක. මොන දේ කෑවත් මද වශයෙන් කන්න පුරුදු වෙන්න ඕනේ. අපි කියනවා අද නම් කෑවා මගේ මෙතෙන්ට පිරිලා කියලා. එහෙම කන්නේ නැතුව ඔබට උපරිම වශයෙන් ආහාරයට ගැනීමට හැකි ප්‍රමාණයෙන් 50% කෑවොත් ඔබට හොඳටම ඇති. එමගින් බඩගින්න නිවෙන්න කෑවොත් හොඳටම ඇති. අර තමන්ගේ ආසාව සංසිඳුවන්න උපරිම වශයෙන් කන්නේ නැතුව අවශ්‍ය ප්‍රමාණයට ආහාර ගැනීම ඉතාම වැදගත් වෙනවා. අර හොඳ කියවණක් තියෙනවා ඔබ මේ ඔබගේ තරුණ කාලේ ආහාර ඖෂධ වශයෙන් ගත්තේ නැත්නම් ඔබ වයසට යනකොට ඔබට ඖෂධ ආහාර වශයෙන් පාවිච්චි කරන්න වෙනවා කියලා. ඉතින් ඇත්තට මේක ඉතාම හොඳ කියවණක් ඔබගේ තරුණ කාලේ ඉඳලම පුරුදු වෙන්න ඕනි අවශ්‍ය ප්‍රමාණයට විතරක් ආහාර ගැනීම. අපි කියනවා පෝෂන් එක අඩුවෙන් ගන්න කියලා. ඒ වගේම තමයි අධික සීනි, අධික ලුණු සහ අධික මේදය සහිත ආහාර ත්‍රිවර්ගයම අපි පුළුවන් තරම් අඩුවෙන් ආහාරයට ගැනීම ඉතාම වැදගත් වෙනවා. අධික සීනි මගින් දියවැඩියාව හැදෙනවා. දියවැඩියාව හැදුනහම කාලයක් යනකොට එමගින් හදවත් රෝග ඇති වෙන්න පුළුවන්. ඇත්තටම දියවැඩියාව තමයි හදවත් රෝග ඇතිවීම සඳහා බලපාන වැදගත්ම කාරණය. ඉතින් දියවැඩියාව වළක්වා ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම අධික ලවණ, ඒ කියන්නේ ලුණු ගොඩක් තියෙන ආහාර ගත්තොත් එහෙම අධික රුධිර පීඩනයට යොමු වෙන්න පුළුවන්. එමගින් හදවත් රෝග ඇති වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා හදවත් රෝග සඳහා බලපාන වැදගත්ම තව එක කාරණයක් තමයි කොලෙස්ටරෝල්. මේ කොලෙස්ටරෝල් වැඩි වෙන්න වැදගත් වැඩිම බලපාන්නේ අපි ආහාරවල ගන්න මේද ප්‍රමාණය. ඉතින් මේද අඩුවෙන් ආහාරයට ගැනීම ඉතාම වැදගත් වෙනවා. දැන් අපි ওই දේවල් අඩු කරනවා වගේම වැඩි කරන්න ඕනි දේවල් තියෙනවා. ඒ තමයි නැවුම් පළසුදුරු සහ එළවලු පුළුවන් තරම් ආහාරයට ගන්න ඕනේ. හැබැයි ඔබ දියවැඩියා රෝගියෙක් නම් පළතුරු ගන්නකොට ඒක යම්කිසි මට්ටමකට කිරීම වැදගත්. අධික ලෙස පැණිරහ පළතුරු ගැනීමෙන් දියවැඩියා තත්ත්වය නරක හතට හැරෙන්න පුළුවන්. කෙසේ වෙතත් හදවතට අදි ගොඩක් එළවලු සහ පළතුරු ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම අපි කියනවා මේ හෝල් වීට් ග්‍රේන්ස් කියලා. ඒ කියන්නේ ඇට වර්ග. අපි බත් පාවිච්චි කරන්නේ නැති සුද්ධ කරපු නැති සුද්ධ නොකරපු ඒ කියන්නේ නිවුඩ් අයින් නොකරපු ඒ කියන්නේ බත් ආහාරයට ගන්නකොට සුදු හාලේ බත කනවට වඩා නිවුඩ් සහිත රතු හාලේ බත කන එක වඩා සුදුසුයි. හැබැයි මම අර ඉස්සෙල්ලා කියපු එක කොහොමත් අදාළ වෙනවා රතු හාලේ බත වුණත් ප්‍රමාණයක් ඇතුව තමයි ආහාරයට ගන්න ඕනේ. ඒක බෙහෙතක් නෙමෙයි. බෙහෙතක් නෙමෙයි. නිවුඩ් වටේ තිබ්බට ඇතුලේ තියෙන තනිකරම පිෂ්ඨය. සුදු හාලට වඩා රතු හාල හොඳයි. හැබැයි ඒ බත් ගන්නකොට යම්කිසි පාලනයක් ඇතුව තමයි භාවිතා කරන්න ඕනේ. ඒ වගේම කඩල කව්පි බුන් ඇට වගේ ආහාර ගැනීම මගින් ප්‍රෝටීනත් ලැබෙනවා. ඒ වගේම ෆයිබර්ස් තන්තු. ඒ මගින් අර කොලෙස්ටරෝල් එහෙම ඇඟට උරා ගැනීම අඩු වෙනවා. ඒ මගින් බතු කාලයකදී හදවත රෝග ඇතිවීමේ සම්භාවිතාවය අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි ආහාර රටාව වෙනස් කරගන්න ඕනේ. අනිත් එක දැනට තියෙන මේ ආර්ථික ප්‍රශ්නත් එක්ක අධික වියදමක් වැය කරන්න ඕනි ඔය මස් වර්ග ඒ වගේ කෑම වලින් අපි ටිකක් ඈත් වෙලා අධික තෙල් කෑම වලින් ඈත් වෙලා චීස් බටර් ඒ වගේ දේ වලින් ඈත් වීම මගින් ඉස්සරහට රෝග වැළඳීමේ සම්භාවිතාවයත් අපිට අඩු කරගන්න පුළුවන්. කොහොමත් අද කාලේ ජනතාවට මේවා වියදම දරා ගැනීමේ අපහසුතා තත්ත්වයන් තියෙනවා. ඔව් ඇත්තටම හිතන්නේ මේ ආහාර ගැන කියනකොට අර පෝෂන් එක නැත්නම් ප්‍රමාණය පිළිබඳව නම් ඇත්තටම බරපතල ගැටලුවක අප ඉන්නවා. මොකද අප ආහාරයට ගන්න විශාල පිෂ්ඨ ප්‍රමාණයක් සමහර විට අර අපි කියන්නේ පුරෝල බත් පිගාන කනවා. දැන් මේක අපි දකිනවා දැන් උත්සවයකට ගියාම එහෙම මගුල් ගෙදරක එහෙම නිකන් හම්බෙන කෑම එක නේක පුළුවන් තරම් කන්න බලනවා. දැන් මේක තමයි අපි තියෙන වැරදි පුරුද්දනේ. ආහාරවල ප්‍රමාණය අඩු කර ගැනීම මම හිතන්නේ ඒක අර ස්ථූලභාවය අඩු කර ගැනීමටත් හේතු වෙනවා. ඒක වක්‍රව හේතු වෙනවා හදවත් රෝගාදී සියලුම බෝනවන රෝග පාලනය සඳහා.
ඇත්තටම මේ රෝගීන් අපිට ආවහම කියනවා ડોක්ටර් හරි ආඩම්බරයෙන් අපිට කියනවා ડોක්ටර් මේ මම දැන් නම් කන්නේ මේ සුදු හාලේ බත කන්නේව නෑ තනිකරම කන්නේ මේ රතු හාල් බත්ම තමයි කියලා. උනට නෝනාගෙන් ඇහල් බැලුවහම කොච්චර විතර වගේ බෙදාගෙන කනවද කියලා. ඇත්තටම බෙදාගන්න ප්‍රමාණය සලකලා බැලුවොත් එහෙම රෝගියා මෙතන වාඩි වුණාම මූණ පේන්නේ නැති සයිස් එකට සිරීපාදේ වගේ බෙදාගෙන අපි කනවා කියලා කියන්නේ. ඉතින් ඇත්තටම කන ප්‍රමාණය පාලනය කිරීම ඉතාම වැදගත් වෙනවා. ඔව් ආහාර පාලනය කරනවා කියන්නේ එක්තරා ආකාරයක තමන්ගේ හිතේ ඇති කරගන්නා උදයක්. මොකද අපේ හිත ඉල්ලා සිටින පළියට, දකින පළියට, රස දැනුණ පළියට ඒක කන්න නරකයි. ඒක තමයි මම හිතන්නේ පළමු පණිවිඩය අපද ලබා දෙන. ඊළඟට දෙවෙනි එක තමයි ඔබ කීවේ ව්‍යායාම ගැන. ඒ පිළිබඳව මොනවද කියන්න තියෙන්නේ? ඇත්තටම ව්‍යායාම ගැන කතා කරනවා නම් අපි ව්‍යායාම නොයෙක් විදිහට කරන්න පුළුවන්. එකක් තමයි අපි කියනවා වේ ට්‍රේනින් කියලා. අර මේ බර උසුලන ව්‍යායාම කිරීම. ඒ වගේම තව තියෙනවා ස්ට්‍රෙචින්. සමහර විලට ඔය යෝග ව්‍යායාම වලත් ගොඩක් කරිට කරන්නේ අර ශරීර නම්‍යතාවය පවත්වා ගැනීම සඳහා අවශ්‍ය කරන නම්‍ය සීලී ව්‍යායාම සිදු කිරීම. හැබැයි හදවතට වඩාත්ම වැදගත් වෙන්නේ ඒරොබික් එක්සර්සයිසස්. අපි කියනවා ස්වායු ව්‍යායාම කියලා. මේක වේගෙන් ඇවිදීම වෙන්න පුළුවන්. ඒ වගේම නැත්තම් සෙමින් දිවීම. අපි කියනවා වේගෙන් ඇවිදීමට බ්‍රිස්ක් වාකින් කියලා. සෙමින් දිවීමට කියනවා ජොගින් කියලා. නැත්තම් බයිසිකල් පැදීම, සයික්ලින්. ඒ වගේම පිහිනීම. ඇත්තටම පිහිනීම ඉතාම වැදගත් ව්‍යායාමයක්. විශේෂයෙන්ම ධනිස්වල අමාරු තියෙන පුද්ගලයන්ට. අපි ගොඩක් වෙලාවට දකිනවා අධික ස්ථූලභාවය සහ වයස නිසා හදවත් රෝග තිබ්බත් මෙම රෝගීන්ට ව්‍යායාම කරගන්න විදිහක් නැහැ. මොකද ධනිස් දෙක නිසා අමාරුයි. ධනිස් දෙ ඇතිවන වේදනාව සහ ධනිස් ගෙවිල් අපි කියනවා ඔස්ටියෝ ආතරයිටිස් කියලා. ඉතින් එවැනි රෝගීන්ට හොඳ ඉතාම හොඳ ව්‍යායාමයක් තමයි පිහිනීම කියන්නේ. හැබැයි ඉතින් ලංකාවේ තියෙන තත්ත්වයත් එක්ක ওই පිහිනීම කියන එක කොච්චර ප්‍රායෝගිකද කියන එක ප්‍රශ්නයක්. පිහිනන්න බැරි වුණත් ඇත්තටම ඔබට පිහිනුම් තටාකයකට යන්න පුළුවන් නම් මේ හරියට විතර, ඒ කියන්නේ පපුවේ මේ හරියට විතර වතුර එන විදිහට වතුරේ බැහැගෙන ඇවිදින්න පුළුවන් නම් එමගින් ඉතාම හොඳ ව්‍යායාමයක් හම්බ වෙනවා. එමගින් ධනිස් දෙකට ඇති වෙන පීඩනයත් ඉතාම අවමයි. මොකද වතුරේ බැහැලා ඉන්නකොට ඇඟේ බර ධනිස් දෙකට දැනෙන්නේ. ඉතින් ඒ වැනි ව්‍යායාම තමයි කරන්න ඕනේ. ඇවිදීම තමයි අපිට ඔය කියපු ව්‍යායාම වලින් ලේසියෙන්ම කරන්න පුළුවන්. කිසිම පහසුකමක් නැතුව ගේ ඇතුලේ නැත්තම් මිදුලේ උනත් කරන්න පුළුවන්. එළියට බහින් බැසීමේ අවශ්‍යතාවයකුත් නැහැ. ඔබ ඇවිදිනකොට හැමදාම සතියට දවස් 5ක් 6ක්වත් පැය භාගයක් ඇවිදින්න පුළුවන් නම් ඒ පැය භාගයට කිලෝමීටර්ස් 3ක් යන්න පුළුවන්. පැය භාගයට කිලෝමීටර් 3ක් කියන්නේ ඇත්තටම ඉතාම වේගෙන් ඇවිදීමක්. කෙටි මේ කියන්නේ උසින් අඩු කාන්තා පාර්ශවිකාට හරිනම් පැයට මේ පැය බාහිර කිලෝමීටර් දෙකමාරකුත් හොඳටම ඇති වෙන්න පුළුවන්. ඔව් ඇවිදීම කියන්නේ ඉතාමත් හොඳ ව්‍යායාමයක්. පුළුවන් නම් පිහිනීම කරන්න පුළුවන් නම් අඩුම ගානේ පිහිනුම් තටාකේ ඇවිදගෙන යන්න පුළුවන් නම් ඒකත් හොඳ දෙයක්. ඔව් මෙවැනි බොහෝ දේ තිබෙනවා ඔබට හිතන්නට අපට එකතු කරන්නට පුළුවන්. අපේ සඳහා නැවතත් කෙටි විරාමයක් ගන්නවා. අද අප කතා කරමින් සිටින්නේ මේ අසීරු කාලයේදී අප හැමදෙනාම මුහුණ පා සිටින ආර්ථික ගැටලු හමුවේ කොහොමද හදවත් රෝග සමග අප සටන් කරන්නේ කියලා. ඒ සඳහා අප පළමුව කීවා මේ වළක්වා ගැනීම සඳහා ව්‍යායාම, ඒ වගේම ආහාර. මේ දෙක ඉතාමත්ම වැදගත් සාධක දෙකක් කියලා. අප කතා කරපු දේ විරාමයට පෙර මා හිතනවා ඔබ නොදන්න දෙයක් නොවේ. නමුත් ඔබ මේ ගැන කොයිතරම් දුරට හිතනවද, මේවා කොයිතරම් දුරට ඔබගේ ජීවිතය තුළට එකතු කරගෙන ක්‍රියාත්මක කරනවද, එයයි වැදගත් වෙන්නේ. මේවා අහන්න එක විතරක් නෙමෙයි, අහන්න ඕන කෙනෙකුට පුළුවන්. නමුත් ක්‍රියාත්මක කිරීම ඉතාමත් වැදගත් වෙනවා. අසත දැන් මේ කතාවේදී ඊළඟට වැදගත් දේ තමයි හදවත් රෝග හා බැඳී පවතින අනිකුත් රෝග. ඔබ දන්නවා මේවා එකිනෙකට වෙනස් වෙන් වූ දේවල් නෙවෙයි, එකිනෙකට සම්බන්ධයි. මේ බෝනවන රෝග පොකුර, ඒ පිළිබඳවත් අපි කතා කරමු. ඔව් ඇත්තටම දියවැඩියාව, ඒ වගේම අධික රුධිර පීඩනය සහ කොලෙස්ටරෝල්, අධික කොලෙස්ටරෝල් ඇත්තටම ඔය රෝග තුනම හදවත් රෝගත් එක්ක තදින් බැඳිලා තියෙන්නේ. දියවැඩියාව හරියට පාලනය කරේ නැත්නම්, නැත්නම් කොලෙස්ටරෝල් තත්ත්වය හරියට පාලනය කරේ නැත්නම්, අධික රුධිර පීඩනයෙන් රෝගියා පෙළෙනවා නම් අනිවාර්යයෙන්ම අනාගතයේදී හදවත් රෝග සඳහා යන්න පුළුවන්. ඉතින් ඕක වළක්වා ගන්න ඔය කියන රෝගී තත්ත්වයන්ගෙන් ඔබ පෙළෙනවා නම් ඒක පාලනය කර ගැනීම ඉතාම වැදගත් වෙනවා. ඒ පාලනය ඖෂධ මගින් වෙන්න පුළුවන්,
ඒ වගේම අපි කියනවා lifestyle modification. ඒ කියන්නේ තමන්ගේ ජීවන රටාව වෙනස් කිරීම මගින් වෙන්න පුළුවන්. ආහාර අපි ඉස්සෙල්ලා කතා කරපු ආහාර පාන, ව්‍යායාම කිරීම, දුම් පානෙන් යැවෙත්වීම, ඒ හැම දෙයකින්ම ඒ රෝග පාලනය කිරීමට පිටුහලක් වෙනවා. ඉතින් නිසි පරිදි බෙහෙත් අරගෙන ඒ කියන රෝග පාලනය කර ගැනීම ඉතාම වැදගත් වෙනවා අනාගතයේදී හදවත රෝග වලින් බේරෙන්න අවශ්‍ය නම්. ඇත්තටම මේ කාලෙට ඒක ගොඩක්ම අදාළ වෙන්නේ සමහර වෙලාවට රෝගීන්ට මේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක තමන්ගේ දියවැඩියාවට අවශ්‍ය කරන ප්‍රතිකාර ලබා ගැනීමේ අපහසුතාවයක් තියෙන වෙන්න පුළුවන්. අපි හැමෝම දන්නවා ඉන්සියුලින් ගන්නවා නම් රජයේ රෝහලකින් නෙමෙයි නම් මේ ඉන්සියුලින් ලැබෙන්නේ රෝගියාට ලොකු වියදමක් දරන්න වෙනවා. මේ ඉන්සියුලින් ලබා ගන්න දියවැඩියාව පාලනය කරන්න. එම නිසා සමහර විට රෝගියා හිතන්න පුළුවන් මාස 3-4කට දියවැඩියාව පාලනය වුණේ නැති වුණාට මට ලොකු ප්‍රශ්නයක් නැහැ. ඒ කියලා ඉන්සියුලින් නොගෙන ඉන්න පුළුවන්. හැබැයි කාලයත් සමග දියවැඩියාව පාලනය නොවීම සඳහා හදවත් රෝග සඳහා යොමු වෙන්න පුළුවන්. ඒක නිසා ඔය කියන රෝගී තත්වයන්ගෙන් පෙළෙනවා නම් නිසි ප්‍රතිකාර විශේෂයෙන්ම මේ කාලේ නිසි ප්‍රතිකාර අරගෙන එම රෝග පාලනය කිරීම ඉතාම වැදගත් වෙනවා. ඔව් ඇත්තටම දැන් ඊළඟට අප කතා කරන්න යන්නේ අසීරු ප්‍රශ්නයක්. ඒ තමයි දැන් මේ දිනවල විවිධාකාරයේ බෙහෙත් ලබා ගැනීමේ ගැටලු දෙකකින් ඔබ පෙළෙනවා. එකක් තමයි බෙහෙත්වල මිල. අනිත් එක තමයි සමහර බෙහෙත් වර්ගවල ලබාගත නොහැකි බව, හිඟ බව. අප මොකක්ද කරන්නේ මේකට? ඇත්තටම අපි ඉස්සෙල්ලාම මේ බෙහෙත් හිඟතාවය ගැන කතා කරුත්. ඒ කියන්නේ රෝගියාට මුදල් තිබ්බත් මුදල් මේ කියන්නේ ඖෂධයේ මිලදී ගැනීමේ හැකියාව තිබ්බත් සමහර වෙලට යම් යම් ඖෂධ නැති වෙන්න පුළුවන්. ඒ වෙලාවට අපිට මොකද්ද කරන්න ඕනේ කියලා? ඇත්තටම අපේ මේ ටිකේ හමු වෙන්නන රෝගීන් ගොඩක් වෙලාවට අපෙන් අහන ප්‍රශ්න මේවා සාමාන්‍ය දේවල්. එකක් තමයි එක ඖෂධයක් නැත්තම් ඒ ඖෂධය සඳහා නැත්තම් ඒ රෝගය සඳහා සුදුසු වෙනත් ඖෂධයක් වෛද්‍යවරයාගෙන් ලබා ගන්න පුළුවන්. සමහර වෙලාවට අපි දන්නවා මේ ටිකේ මාකට් එකේ නැත්නම් මේ ටිකේ ෆාමසි වල මේ බෙහෙත නැහැ කියලා. එතකොට අපි ඒ බෙහෙත ප්‍රෙස්ක්‍රයිබ් කරන්නේ නැතුව ඒ බෙහෙත නියම කරන්නේ නැතුව ඒ බෙහෙත නොවන හැබැයි ඒ ඉෆෙක්ට් එකම එන ඒ ගුණයම ලබා දෙන වෙන බෙහෙතක් අපිට ලියන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපිට කියන්න පුළුවන් අධික කොලෙස්ටරෝල් තත්ත්වය සඳහා රොසුවාස්ටැටින් කියලා බෙහෙතක් තියෙනවා. ඕක හොයාගන්න අමාරු නම් අපිට ඇටෝස්ටැටින් කියන බෙහෙත නියම කරන්න පුළුවන්. ඒක ඇත්තටම වෛද්‍යවරයා විසින් තමයි කරන්න ඕන. ඒක ඉතින් රෝගියාට කියන්න පුළුවන් අන්තිම අවස්ථාවේ, ඒ කියන්නේ අන්තිමට ෆාමසියකට ගියපු වෙලාවේ ඔබට ඒ රෝගයේ මේ ඖෂධය හොයාගන්න බැරි වුණා නම් ඔබ වෛද්‍යවරයාට කියන්න පුළුවන් වෛද්‍යතුමනි මට ගියපාර මේ බෙහෙත ෆාමසි 4-5කට ගිහිල්ලත් හොයාගන්න බැරි වුණා, මට මේකට වෙන එකක් දෙන්න පුළුවන්ද කියලා. එතකොට වෛද්‍යවරයා වෙන බෙහෙතක් ලියලා දෙන්න පුළුවන්. අනිත් එක තමයි ඕගොල්ලෝ දන්නවා මේ තියෙනවා මේ බෙහෙත්වල බ්‍රෑන්ඩ් නේම්ස් කියලා. ඒ කියන්නේ වෙළඳ නාම. අපි සමහර වෙලාවට බෙහෙත් නියම කරනකොට යම්කිසි වෙළඳ නාමයකින් නියම කරන්න පුළුවන්. හැබැයි මේ තියෙන ප්‍රශ්නත් එක්ක ඒ වෙළඳ නාමයෙන් බෙහෙත අවශ්‍ය හොයාගන්න බැරි වුණොත් එහෙම වෙනත් වෙළඳ නාමයකින් තියෙන ඒ බෙහෙතම ගැනීමෙන් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඒක සඳහා උපදෙස් ඇත්තටම වෛද්‍යවරයාගෙන් හැමතිස්සෙම ගන්න අවශ්‍ය නැහැ. ඒක අර ෆාමසි එකේ නැත්තම් ඖෂධ වෙළඳ සඳහේ ඉන්න ඖෂධ වේදියාගෙන් උපදෙසක් ලබාගෙන ඒක කරන්න පුළුවන්. පුහුණුව ලත් ඖෂධ වේදියෙක් නම්. ඉතින් ඒ කියන්නේ එක බ්‍රෑන්ඩ් නේම් එකක් නැ එක වෙළඳ නාමයක් නැත්තම් වෙනත් වෙළඳ නාමයකින් ඖෂධය ලබා ගැනීම කරන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් අපිට කරන්න පුළුවන් සමහර වෙලාවට බෙහෙතේ අපිට ඕනි ඩෝසේජ් එක, ඒ කියන්නේ අපි හිතමු මිලිග්‍රෑම් 10 පෙත්ත හොයාගන්න නැති වෙන්න පුළුවන් ඖෂධ 3-4කට ගියත්. එතකොට අපිට ඕනනම් සමහර වෙලාවට කරන්න පුළුවන් මිලිග්‍රෑම් 20 පෙත්ත තියෙනවා නම් ඒක අරගෙන දෙකට කඩලා පාවිච්චි කරන්න පුළුවන්. 40 පෙත්ත අරගෙන ඒක 4ට කඩලා පාවිච්චි කරන්න පුළුවන්. ඇතර මේකේ ලාභයකුත් තියෙනවා මං හිතන්නේ. අනිවාර්යෙන් ලාභයකුත් තියෙනවා. මිලිග්‍රෑම් 10 පෙති 4ක් මිලිග්‍රෑම් 40 පෙත්තට වඩා අනිවාර්යයෙන්ම වියදම අඩුයි. ඉතින් රෝගියාට 10-4ක් වැඩි. ඔව්. ඒ කියන්නේ 40 පෙත්ත අඩුයි. 40 පෙත්ත අනිවාර්යෙන් අඩුයි. රෝගියාට වාසියක් ඇති වෙනවා. ඉතින් හැබැයි පෙත්ත කඩලා තමන් ගාව තියාගන්නකොට පරිස්සමට තියෙන්න ඕනේ. පෙත්ත කැඩුවට පස්සේ මේ පරිසරයේ තියෙන සංඝටකත් එක්ක විශේෂයෙන්ම මේ ආර්ද්‍රතාවයත් එක්ක එහෙම ක්‍රියා කළා පෙත්තේ ගුණාත්මකභාවය අඩු වීමක් ඇති වෙන්න පුළුවන්. කැඩුවට පස්සේ ඒක හොඳට සීල් වෙලා තියෙන බොටලයකට දාලා වහලා තිබ්බොත් නැත්නම් පොඩි කවරයක දාලා ෆ්‍රිජ් එකකට දාලා තියන්න පුළුවන් නම් ඒකෙන් ඒ ගුණාත්මක භාවය රැඳෙනවා කියලා ඔබ හොඳටම දන්නවා. ඉතින් මෙවැනි ක්‍රියාමගින් අපිට
මේ ඇත්තටම මේ වෙළඳ පොලේ තියෙන මේ තත්වයෙන් අපිට යම් තාක් දුරකට බේරෙන්න පුළුවන්. ඔව් මං හිතන්නේ දැන් බෙහෙත් නොතිබුණත් බොහෝ බෙහෙත් තිබුණත් දැන් මේ කාලේ වියදමත් එක්ක ගත්තාම අර ටිකක් ලොකු බරකින් තියෙන බෙහෙත් අරගෙන කඩලා ගන්න එකෙන් ආර්ථික වාසියකුත් ලැබෙනවා. අනිවාර්යයෙන්ම ඇත්තටම ඒක සඳහා දැන් උපකරණයක් තියෙනවා පිල් කට කියලා. මම ඇත්තටම මේ ඒක පෙන්වන්න වීඩියෝ එකකුත් ගෙනහලා තිනවා අපි විරාමයෙන් පස්සේ ඒක පෙන්වන්නම්. පිල් කට කියලා පොඩි උපකරණයක් තියෙනවා. එමගින් අර පොඩි පෙති උනත් නැත්තම් ඕගොල්ලෝ දන්නවා පොඩි පෙත්තක් හතරට කඩන්න හරි අමාරුයි. කුඩු වෙලා යනවා. හැබැයි ඒ උපකරණය මගින් පෙත්ත හරියට හතරට උනත් කඩා ගන්න පුළුවන්. එවැනි උපකරණයක් මගින් ඇත්තටම ඔබට සෑහෙන මුදල් ඉතිරියක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර වෙලාවට ඕගොල්ලෝ හිතනවා නම් දැන් ඉස්සෙල්ලා ටිකක් අමාරුවෙන් බෙහෙත් ගත්ත රෝගීන්ට දැන් මේ මිලේ වැඩිවීමත් එක්ක අනිවාර්යෙන් ඉස්සරහට කරගන්න බැරි වෙයි කියලා නිගමනයකට එන්න පුළුවන්. එවැනි අවස්ථාවල රජේ රෝහල කල් වේලා ඇතුව රජේ රෝහලකට යොමු වෙලා ඒ ක්ලිනික් එකක රෙජිස්ටර් වෙලා සමහර විට ඒ රජේ රෝහලෙත් ඔය කියන ඔක්කොම ඖෂධ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට ඖෂධ දෙක තුනක් හරි රජේ රෝහලෙන් නොමිලේ ලබා ගන්න පුළුවන් නම් ඒ මගින් ආර්ථික පහසුවක් ලැබෙනවා. ඉතින් එවැනි ක්‍රියාමාර්ග වලින් Tamanට අර යන වියදම අවම කර ගැනීමට ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. ඔව් මම හිතන්නේ සමගම දැන් වෙළඳ නාමයෙන් ලබා ගන්න නැතුව සාමාන්‍ය නාමයෙන් ගන්න පුළුවන් නම් එතන ඒකත් ඉතාම වැදගත් දෙයක්. අපි කියනවා ජෙනරික් නැත්නම් SPC බෙහෙත් ගන්නවා කියලා. අපි සමහර වෙලාවට ප්‍රෙස්ක්‍රිප්ෂන් එක දැන් ලියනකොට වරහන් ඇතුලේ දානවා මේක SPC බෙහෙතම ලබා ගන්න කියලා. රාජ්‍ය වාණිජ ඖෂධ නීතිගත සංස්ථාවේ ඇත්තටම අපි දන්නවා ඉතාම තත්ත්වයෙන් උසස් බෙහෙත් තමයි කොහොමද තියෙන්නේ. ඉතින් ඒ බෙහෙත් ගැනීමෙන් ලොකු වෙනසක් වෙන්නේ අර වෙළඳ නාමය ලොකු වියදමක් දරලා ගන්න වෙළඳ නාමයයි මේ SPC බෙහෙතයි අතර ලොකු වෙනසක් නැහැ. මම හිතන්නේ වෙනසක් ඇත්තෙම නැති තරම්. ඇත්තෙම නැති වෙන්න පුළුවන්. ඉතින් අපි සමහර වෙලාවට වෙන්නේ අපේ විශේෂයෙන්ම හදවත් රෝග රෝගීන්ට සමහර වෙලාවට බෙහෙත් 10ක විතර වට්ටෝරුවක් තියෙනවා. ඉතින් ඔය හැම බෙහෙතෙන්ම 2/3 වෙනසක් පොඩ්ඩක් එකහු වෙනකොට සමහර වෙලාවට ලාභ බෙහෙත් ගන්නකොට පොඩි වෙනසක් ඇති වෙන්න පුළුවන්. ඒ වුණාට Tamanට තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක ඒ ඇති වෙන 10/15 වෙනස ගැන හිතන්නේ නැතුව SPC බෙහෙත් ගත්තයි කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න කිසිම හේතුවක් නැහැ. ඒ වගේ මං හිතනවා දැන් සාමාන්‍යයෙන් බෙහෙත් ලැයිස්තුවක් කරගත්තාම අපිට පේන දෙයක් තමයි ඕනම බෙහෙත් ලැයිස්තුවක බොහෝ අවස්ථාවල මා දැක තිබෙනවා මේ බොහෝ විටමින් වර්ග ඛනිජ ලවණ වර්ග තියෙනවා. සමහර ඒවා මිලාදී තමලට ඇත්තටම ඖෂධයෙන් ඉලක්කගත වෙහෙතර වඩා මේ විටමින් ටිකට විශාල වියදමක්. ඉතින් මම හිතන්නේ ඒ ගැනත් ඔබ හිතන්න වෛද්‍යවරයා සමග සාකච්ඡා කරන්න පුළුවන් නේද අපිට මේවා ඕනමද කියලා. ඉතාම වැදගත් මාතෘකාවක් ඇත්තටම එක. ඇත්තටම අපිත් අර රෝගීන්ට ගොඩක් වෙලාවට විටමින් දුන්නාම ඒ කායික සුවයට වඩා මානසික සුවයකුත් තියෙනවා. ඒක නිසා සමහර වෙලාවට රෝගීන්ම කියනවා ඩොක්ටර් මට විටමින් එකක් දෙන්න කියලා. දැන් මේ වර්තමානයේ එන රෝගීන්ගේ බෙහෙත් වට්ටෝරුව බැලුවහම අපි දැක්කහම මේ විටමින් 2-3ක් තියෙනවා. රෝගීන් අහනවා මේක ඔයාට මේක ඕනිමද, ඔයාට මේක වියදම දරන්න පුළුවන්ද, මේක අත්‍යවශ්‍ය නැහැ, අපි මේක පොඩ්ඩක් නවත්තලා බලමුද, නැත්නම් රෝගියාගේ ඒක සඳහා ආකමැත්තක් තියෙනවා නම් ඒක අපි දවසක් හැර දවසක් ගන්න පුළුවන්. ඉතින් එවැනි ක්‍රියාමාර්ග මගින් අත්‍යවශ්‍ය නොවන බෙහෙත් වලට යන වියදම අඩු කරගන්න පුළුවන්. ඇත්තටම ඔය අත්‍යවශ්‍ය නොවන බෙහෙත් සාමාන්‍යයෙන් ගොඩක් මිල අධිකයි. ඉතින් එවැනි බෙහෙත් 2-3ක් නවත්ව ගන්න පුළුවන් නම් රෝගියාට ලොකු ආර්ථික වාසියක් ලබා ගන්න පුළුවන්. ඔව් ඇත්තටම අප දැන් බොහෝ කරුණු කතා කරලා කොහොමද ඔබේ සාක්කුවට සරිලන විදිහට බෙහෙත් වට්ටෝරුව හදාගන්නේ කියලා. දැන් එතෙන්දී පුළුවන් නම් මිල අධික බෙහෙත් වර්ග වෙනුවට සමහර විට දැන් ඔබ ඉස්සෙල්ලා කිව්වාගේ රොසුවස්ටැටින් ඇටෝවස්ටැටින් වලින් කොයිකද වැඩි ලාභ? ඒකට ඒකට මාරු වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රති ප්‍රමාණයේ මිලිග්‍රෑම් 20ක ලාභ නම් 20ක අරන් දෙකට කඩලා ගන්න එකෙන් 10-2ක් ගන්නකොට වැඩි ලාභයක් තියෙනවා. ඒ වගේම අනවශ්‍ය බෙහෙත් ඉවත් කරගන්න එක. දැන් මේ සියල්ලම වෛද්‍යවරයා සමග සාකච්ඡා කරන්නට ඕන. මෙතන මේ සියල්ලගෙම ඔබට සාක්කුවට විශාල වාසියක් ලැබෙනවා. ඒ වගේම තමයි මම හිතන්නේ දැන් පරීක්ෂණ කිරීමේදීත් මම හිතන්නේ ඒකත් සමහරවිට අනවශ්‍ය විදිහට කරන අවස්ථාවන් තිබෙනවා. හැම මාසයකටම සැර දැන් කොලෙස්ටරෝල් කියන එක ඕනටත් වැඩි කරන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ලිපිඩ් ප්‍රොෆයිල් එක. ඔව් ඇත්තටම අපි සමහර විට දකිනවා අපි නියම කරේ නැති වුණත් රෝගීන් හැමපාරම එනකොට අර තියෙන පරීක්ෂණ සෙට් එකම කරගෙන එනවා. සමහර විට එයාගේ අතින් මුදල් නොයනවා වෙන්න පුළුවන්. එයා වැඩ කරන ආයතනය මගින් මුදල් එයාට ලබා දෙනවා වෙන්න පුළුවන්. හැබැයි මේ හැමදේටම යන්නේ අපේ රටේ සල්ලි. ඔය පරීක්ෂණ කරන්න අපි කියනවා රියජන්ස් කියලා යම් රසායන ද්‍රව්‍ය අවශ්‍යයි. ඒ කිසිවක් අපේ රටේ නිෂ්පාදනය කරන්නේ නැහැ. හැමදේම පිටරටින් ගේන්නේ. ඉතින් අපි අනවශ්‍ය පරීක්ෂණ කරනවා කියන්නේ අපේ රටේ මුදල් තමයි රටවල් වලට ගලාගෙන යන්නේ.
ඉතින් අපි මේ ටිකේ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ අත්‍යවශ්‍ය පරීක්ෂණයක් ඇරෙන්න අනිත් පරීක්ෂණ අවම කළා අත්‍යවශ්‍යම දේවල් ටික විතරක් කරන්න. ඔව් ඇත්තටම දැන් මා හිතනවා දැන් අර අපි කලින් කිව්වා වගේ විටමින වර්ග ගන්නකොට අප ලබා ගන්නවා නම් කොළ ටිකක් අරගන්න ඕන විටමින් E ගන්න අවශ්‍ය නැහැ නේද? අපිට කොළ වර්ග වලින් එක ලැබෙනවා නේද? ඒ වගේ ආහාර පාන පැත්තට ගොඩක් බරක් තිබෙනවා මෙතන නේද? ආහාර පාන දැන් විශේෂයෙන්ම දියවැඩියාව තියෙන රෝගියෙක් තමන් උපරිම වශයෙන් කෑමෙන් බීමෙන් පරිස්සම් වුණොත් එහෙම සමහර විට තමන් ගන්න ඉන්සියුලින් ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. තමන් ගන්න ඖෂධ වට්ටෝරුව ඒක බෙහෙතක් ඉවත් කරගන්න පුළුවන්. ඒ බෙහෙත වෙන්න පුළුවන් මේ බෙහෙත් වට්ටෝරුවේ තියෙන ගණන් වැඩිම බෙහෙත. ඉතින් තමන් වැඩිපුර පරිස්සම් වුණොත් ඇත්තටම ඒක ශරීරයටත් හොඳයි සාක්කුවටත් හොඳයි. ඉතින් මෙවැනි ක්‍රියාමාර්ග මගින් අපිට උපරිම වශයෙන් තමන්ගේ වියදම අඩු කරගන්නේ කොහොමද කියලා උත්සාහ කරලා බලන්න ඕනේ. ඔව් මම හිතන්නේ එකාතකින් මේක අර වෙස්වලාගත් ආශිර්වාදයක් බවට පත් කරගන්න පුළුවන් අපේ ඊළඟ પરම්පරාව මේ සඳහා පුරුදු කරන්නත් පුළුවන් විශේෂයෙන්ම ආහාර සහ ව්‍යායාම දෙකට ඒ වගේම අර අපි වැඩි කතා කරේ නැහැ මානසික ආතතිය ගැන. ඒක ඒ සියල්ලටම අපිට පුළුවන් ඊළඟ પરම්පරාව පුරුදු කරන්න. අනිවාර්යයෙන්ම මේ ඇත්තටම මේක මේ අපි ඊටාම නරක කාලයක් වුණාට හැම දෙයකම අපි කියන පොසිටිව් සයිඩ් එකක් තියෙනවා කියලා. ඉතින් මේකෙන් අපේ ජීවන රටාව වෙනස් කරගන්න පුළුවන් නම් අපි ඇත්තටම අවුරුදු ගණනාවක් තිස්සේ අපේ රටට දරා ගන්න බැරි ලක්ෂරිස් ඒ කියන්නේ දේවල් අපි පරිභෝජනය කළා තමයි අපි ඇත්තට මේ තත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ ජීවන රටාව වෙනස් කරගන්න පුළුවන් නම් එමගින් යන වියදමත් අඩු වෙනවා. ඒ වගේම ඔය අපේ ඉදිරියට ඇති වෙන රෝගී තත්ත්වයන්ගෙන් බේරෙන්නත් පුළුවන්. අපි දැන් අර සුදු මිනිස්සු නැත්තම් යුරෝපීය ජාතිකයන් ආහාර ගන්න පිළිවෙලට තමයි අපි ආහාර ගන්න පුරුදු වෙලා තියෙන්නේ. යුරෝපීය ජාතිකයන්ට ඒගොල්ලන්ගේ ජාන වලින් මේ ආහාර දරා ගන්න පුළුවන් වුණාට අපේ ආසියානු ජාන වලට මේ ආහාර දරා ගැනීම හැකියාවක් නැහැ. අධික කොලෙස්ටරෝල් සහිත ආහාර ගත්තහම ඒගොල්ලන්ගේ ලොකුවට කොලෙස්ටරෝල් වැඩි වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ කොලෙස්ටරෝල් ගිහිල්ලා නහරවල තැන්පත් වීමේ සම්භාවිතාවය අඩුයි. ඒ වුණාට ආසියානු ජනතාව වෙන අපිට ඒ ආහාර ගත්තහම කෙලින්ම ගිහිල්ලා කොලෙස්ටරෝල් තැන්පත් වෙනවා. එතකොට ඒක තමයි අපිට තියෙන බරපතලම ප්‍රශ්නේ වෙන්නේ අපේ රටට අපේ ආසියාවට අපේ රටට ගැලපෙන ආකාරය ආහාර රටාවකට ඒ සංස්කෘතිය සමග බද්ධ වීම ඉතාමත්ම වැදගත් වෙනවා. මම හිතන්නේ මේක වෙන කවදාටත් වඩා හොඳ අවස්ථාවක් වෙනවා ඒ සඳහා. අප විරාමයෙන් පසු කතා කරන්නට නැත්තම් පෙන්වන්නට බලාපොරොත්තු වෙනවා ස්ටෙන්ස් පිළිබඳව නැත්තම් ස්ටෙන්ට් එකක් දාන්නේ කොහොමද කියන එක පිළිබඳව අප මේ විරාමයේ ඊට පෙර ලබා ගන්නවා. අද අප කතා කරේ මේ අසීරු අවස්ථාවත් සමග කොහොමද අප බෙහෙත් සමග ගනුදෙනු කරන්න කියන එකත් ආශ්‍රිතව. මම හිතනවා අප අර කතා කරේ විරාමයට පෙර පිල්කට කියලා බෙහෙත් පිටි කඩන එක. දැන් මේක ලංකාවේ ඉතරම්ම මම හිතන්නේ ප්‍රවර්ධනය නොවන දෙයක්. මේක වැදගත් වෙනවා නේද? ඔව්. ඇත්තටම මේක ඇත්තටම ලොකු වේදමක් යන මේ උපකරණයක් නෙමෙයි. ෆාමසි වල දැනටමත් තියෙන ඕනි. නැත්තම් මං හිතන්නේ මේ රටේ තියෙන තත්ත්වයත් එක්ක මේක ඉස්සරහටම මේ අපේ අවේලබල් වෙයි. මේ රූපරාම වලට යොමු වෙන්න පුළුවන් නම් මේකෙන් පෙන්වන්නේ ඇත්තටම මේ පෙත්තක් දෙකට කඩා ගැනීම කොහොමද කරන්න කියලා. හැබැයි ඔය විදිහටම තමයි මේ පෙත්තම හතරෙන් එකකට වුණත් අපිට කඩන්න පුළුවන්. ඒ වගේම ඊටත් වඩා කුඩා කොටසකට වුණත් කඩා ගන්න පුළුවන්. පිල් කටයි කියලා කියන්නේ ඇත්තට මේක එමගින් ඔබගේ යන වියදම සහ සමහර වෙලාවට අපිට මිලිග්‍රෑම් 10 පෙත්ත හොයා ගන්න අමාරු නම් ඊට වඩා සමානව කැඩෙන්නේ නැහැ. මේ ප්‍රශ්නත් තියෙනවා. අනිත් එක කුඩු වෙනවා. කුඩු වෙනවා. සමහර වෙලාවට මේ පෙත්ත කඩලා භාගය පාවිච්චි කරාට ඊතුරු භාගය පාවිච්චියට ගන්න බෑ. පෙත්තෙන් භාගයක් අහක යනවා. ඒ කියන්නේ මුදල් තමයි අහක යන්නේ. ඉතින් මෙමගින් අපිට මේ මුදල් වගේම කාලයත් ඉතුරු කරගන්න පුළුවන්. ඔව් මම හිතනවා ඒ සමග අපිට ඊළඟට කතා කරන්න පුළුවන් හසන්ත දැන් අප අර දැන් ස්ටෙන්ස් ගැන අපි කතා කරන්නේ නැහැ කියලා හිතාගෙන හිටියා. නමුත් අපි හිතුවා ඒක වැදගත් දෙයක් කියලා. මොකද ඔබට මේක දකින්නට හම්බ වෙන්නේ නැහැ. කොහොමද කිරීටක දමනියක් අවහිර වුණාට පස්සේ ඒ දමනියේ තිබෙන එම අවහිරතාව ඉවත් කරලා ඒ රුධිර ගමනේ නිසි ආකාරයෙන් ලබා දෙන්නේ කොහොමද කියන එක පිළිබඳව කරන ප්‍රතිකාරමය අවස්ථාවක්. ඇත්තටම මේ මම රූපරාමු ටිකක් ගෙනහලා තියෙනවා. මේ හෘදාබාධයක් හැදිච්ච ඇත්තටම හෘදාබාධයක් හැදිච්ච තරුණ පුද්ගලයෙක්ගේ දකුණු කිරීටක දමනී අවහිරතාවයක් කොහොමද අපි හරි ගැස්සුවේ නැත්තම් සුද්ධ කරේ කියන එක පෙන්වන්න අපි කියනවා මේකට මේ හාර්ට් ඇටැක් එකක් ආවහම ප්‍රයිමරි PCI එකක් කරනවා කියලා. ඇත්තටම ඒ රූපරාමුවට අපි යොමු වෙන්න පුළුවන් නම් මේක මේ තාම අපි ඒ රූපරාමුව යන්න පුළුවන් නම් ඔය රූප ඒක තමයි මේ
ඔව් එතකොට දැන් මේ මේ අවස්ථාවේදී වැදගත් වෙන්නේ ලංකාවේ මේ වෙනකොට ඊතරම් බහුලව නොකරනවා වෙන්න පුළුවන් මොකද ඔව් කියන්න ඔව් ඇත්තටම මේ මේ පළවෙනි රූප රාමුවෙන් පෙන්වුම් කරන්නේ මේ හෘදාබාධය හැදිච්ච ඒ රෝගියාගේ දකුණු පැත්තේ කිරීටක දමනි තිවෙන අවහිරතාවය ඌලන්ට පේනවා අර බටේකින් ඩයි එක දැම්මහම තමයි නහරේ පේන්නේ නහරේ ටිකක් දුරට ගිහිල්ලා සම්පූර්ණයෙන් 100%ක්ම අවහිර වෙලා තියෙනවා ඕකට තමයි හෘදාබාධයක් කියලා කියන්නේ ඒ කියන්නේ කිරීටක දමනියක් හදිසියේම සම්පූර්ණයෙන් අවහිර වී වුණාම තමයි මේජර් හાર્ට් ඇටැක් එකක් ඇති වෙන්නේ ඉතින් අපි ඕකට මොකද්ද කරන්න කියන එක මම ටග් ගාලා පෙන්නන්නම් ප්‍රයිමරි PCI කියලා අපි දෙවනුවට කරන දේ තමයි පින්තූරේ ගත්තට පස්සේ මේ બ્લોක් එක හරහා අවහිරතාවය හරහා වය එකක් දාලා ඒ වය එක මතින් බැලුමක් ගෙනහිල්ලා ඒ බැලුමෙන් ඒ අවහිරතාවය ලොකු කරනවා අවහිරතාවය අඩු කරන්න උත්සාහ කරනවා ඒකට පස්සේ කොහොමද නහරේ පෙනුනේ කියලා ඔයගලන්ට මේ මේ රූප රාමුවේ පේනවා දැන් ඉස්සෙල්ලා මේ මෙතනට එනකන් විතරයි පෙනුනේ නහරේ දැන් බැලුමක් දාලා ඕපන් කරාට පස්සේ නහරේ කොච්චර ලොකු නහරයක්ද කියලා ඔයගලන්ට පේනවා ඇත්තට මේ මේ හරියේ හීනවීම තියෙන්නේ අර කොලෙස්ටරෝල් බැඳීම නිසා නහරේ අවහිරතාවේ ඊළඟට අපි කරන්නේ මේකට ස්ටෙන්ට් එකක් දානවා ඒ රූප රාමුවට අපිට යොමු වෙන්න පුළුවන් දැන් මේ ස්ටෙන්ට් එක අපි කියනවා පුම්බන නැත්තම් ඩිප්ලොය් කරන අවස්ථාව කියලා. ඇත්තටම මේ දැන් මේ ස්ටෙන්ස් වල එහෙම ගණන් රටේ ආර්ථික ප්‍රශ්නත් එක්ක ගොඩක් වියදම වැඩි වෙලා තියෙන්නේ. ඊළඟට අවසාන වශයෙන් මේ හදලා ඉවරුණාට පස්සේ නහර හදලා ඉවරුණාට පස්සේ එතන අවහිරතාවයක් නැත්තම් બ્લોක් එකක් තිබ්බද කියලාවත් හොයාගන්න බෑ. මේ ප්‍රතිකර්මයේ මගින් ඇත්තටම රෝගීන්ගේ ජීවිත බේරෙනවා. ජීවිත බේරා ගැනීමේ ඔපරේෂන් එකක් තමයි මේ ප්‍රයිමරි PCI කියලා කියන්නේ. ඉතින් අපි අද ගෙනහලා තියෙනවා මේ ස්ටෙන් එකක් කොහොමද පෙන්වන්න ස්ටෙන්ට් එක පෙන්වන්න ඉස්සෙල්ලා මම කැමතියි ඇත්තටම මම කිව්වා මුලින්ම වය එකක් දානවායි කියලා. හાર્ට් එක ඇතුළට ඒ වය එක තමයි මම මේ මෙතන ගෙනහලා තියෙන්නේ මේකට අපිට අර කැමරා එකට පෙන්වන්න පුළුවන්. උගලන්ට යොමු වෙන්න පුළුවන් නම් මේ බෝඩ් එකේ මම මවුන්ට් කරලා තියෙන වයර් එකක් zoom කරන්න පුළුවන් නම් ඇත්තට මේ වයර් එකේ size එක නැත්තම් විශ්කම්බය අපේ කෙස් ගහක් size 0.014 අඟල් එච්චරට කුඩා මේ වයර් එක කිරීටක දමනියට දැමීම ඇතුළට දාලා තමයි අපි ඔක්කොම අනිත් දේවල් ටික ඇතුළට ගෙනියන්නේ මේ වයර් එක හරහා ඉතින් අපි ඒ වගේම මම අද ගෙනහලා තියෙනවා ස්ටෙන්ට් එකක් සුදත් මට ඔයාගේ පොඩ්ඩක් උදව් අවශ්‍ය වෙයි මේකට හරි මම ඉස්සෙල්ලා මේක පොඩ්ඩක් පෙන්නලා ඉන්නම් මේකේ මේ ස්ටෙන්ට් එකේ ඔක්කොම කොටස මේ හරිය තියෙන්නේ රෝගියාගේ ශරීරයෙන් එළියේ ඇතුළට යන්නේ මේ හරිය විතර වගේ ඇතුළට තමයි යන්නේ මේ මෙතන තමයි ඇත්තටම ස්ටෙන්ට් එක තියෙන්නේ අනිත් කොටස ඔක්කොම ඩිලිවරි සිස්ටම් එක මේ හරිය තමයි ඇත්තටම ස්ටෙන්ට් එක තියෙන්නේ ඕක ඕගලන්ට තවත් පැහැදිලිව පේනවා මම මේක පුම්බනකොට අපි ඇත්තටම මේ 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 ස්ටෙන්ට් එක පුම්බන්න විශේෂ උපකරණයක් පාවිච්චි කරනවා ඉන්ඩිෆ්ලේටර් කියලා මේක පීඩණයට ලක් කිරීම මගින් තමයි ස්ටෙන්ට් එක පිම්බෙන්නේ ඇත්තටම මෙතන ඇතිවන පීඩණය සාමාන්‍යයෙන් බයිසිකල් ටයර් එක පොඩි බයිසිකල් එක ටයර් එක පීඩණයට හා සමානයි ඔයගොල්ලෝ බලාගෙන අතන ස්ටෙන්ට් එකටම යොමු වෙන්න පුළුවන් නම් ස්ටෙන්ට් එකට ફોකස් කරන්න පොඩ්ඩක් තව ටිකක් හොඳට අපි අවශ්‍ය තැනට ස්ටෙන්ට් එක ගෙනිච්චට පස්සේ ඒ කියන්නේ මිලිමීටරයක්වත් එහාට මෙහාට වෙන්නේ නැතුව අවශ්‍යම තැනට හරියටම ගෙනහිල්ලා තමයි මේක කරන්න ඕනේ මොකද ස්ටෙන්ට් එක දැම්මට පස්සේ තියෙන තැන අපිට වෙනස් කරීමේ හැකියාවක් නැහැ. දැන් ඉස්සෙල්ලා මේ මේ අපි ස්ටෙන්ට් එක ඊට කලින් රූප රාමුවේ අපි පෙන්වුවා ස්ටෙන්ට් එක පුම්බන අවස්ථාව. ඉතින් ඒ විදිහට දැන් අපිට මේකට යොමු වෙන්න පුළුවන් නම් ආයෙම ඔන්න දැන් බලාගෙන ඉන්න ස්ටෙන්ට් එක පිම්බෙන්න ගන්නවා.
කනෙක්ට් වෙනවා. හිතාමුනේ. අපි ඇත්තටම මම මේ සාමාන්‍ය මේ ස්ටෙන්ට් එකක් 160,000ක විතර වගේ වියදමක් වෙනවා. මේ එක්ස්පයර් වෙච්ච නැත්තම් කල් ඉක්ුත් ස්ටෙන්ට් එකක් තමයි මම ගෙනහලා තියෙන්නේ. මං හිතන්නේ මේක ඇත්තටම පිම්බෙන්නේ නැත්තේ ඒක නිසා මම මේ තත්ත්වය බලාපොරොත්තු වෙලා තව එකක් ගෙනාවා. පොඩකින් අපි ඒක දාලා බලමු මේ හරියනවද කියලා. මේ හරි ස්ටෙන්ට් එක තියෙනවා. ඔව් ඒක තනට ફોකස් කරන්න පුළුවන් නම් නැවතත් අපිට දකින්න තම පුම්බන්න එපා. හරි දැන් මම හිතනවා නාභි ගත කරගෙන තියෙන්නේ. ඔව් දැන් පුම්බන්න පුළුවන්. දැන් පොඩ්ඩක් එතනට අපිට හොඳටම ફોකස් කරලා එතනට ගන්න පුළුවන් නම් එතනට කැමරාව හරි. Right, ඔන්න ස්ටෙන්ට් එක පිම්මෙන අවස්ථාව ඕගලන්ට බලා ගන්න පුළුවන්. අර තියෙන. දැන් ස්ටෙන්ට් එක පිම්බිලා තියෙන්නේ. අවශ්‍ය තැනට ස්ටෙන්ට් එක පිම්බෙනකොට, ඒ කියන්නේ ස්ටෙන්ට් එක ඩිප්ලොයි වෙසල් එකේ වෝල් එකට අපි කියනවා මේ ඒකේ බිත්තියට, නහරේ බිත්තියට කාවදිනවා. ඊට පස්සේ අපි බැලුම ඩිෆ්ලේට් කරලා අපිට ඕන නම් බැලුම ඊට පස්සේ අපි කරන්නේ එලියට ඇදලා ගන්නවා. එතකොට හැබැයි ස්ටෙන්ට් එක මෙතන හැමම තියෙනවා. නහරේ ඇතුළත. ස්ටෙන්ට් එක දැම්මට පස්සේ අපිට බැලුම අයින් කරන්න හැකියාවක් නැහැ. ආ ස්ටෙන්ට් එක වෙනස් කරන්න බෑ. ස්ටෙන්ට් එක වෙනස් කරන්න බෑ. ඒක නිසා එතන වැදගත් වෙනවා හරියට නියම තැනට එක දාගන්න එක. පොඩ්ඩක් එහා මෙහා වුණොත් ඒක තමයි මේක කරන එකේ මේ ලොකු ඉවසීමක් තියෙන්න ඕනි. පොඩ්ඩක් එහා මෙහා වුණොත් රෝගියාගේ ජීවිතේ අනතුරේ ඒ ලක්ෂ ගානක මුදල් ලක්ෂ ගානක් වතුරේ වතුරේ කිසිම තේරුමක් වෙන්නේ නැහැ කරපුදී ප්‍රතිඵල නැති වෙනවා. ඒ නිසා මම හිතන්නේ ස්ටෙන්ට් එකක් දැමීම කියන්නේ දැන් ඔබ දැක්කක් ඉස්සෙල්ලා අපි ඩයි එකක් විද්දා අපි පුංචි බටයක් යොදලා ඊට පස්සේ මේක අරන් ගියා එතනට ගිහිල්ලා බැලුම පුම්බලා ස්ටෙන්ට් එක පුම්බනවා. ඔව් ස්ටෙන්ට් එක පුම්බුවාම ස්ටෙන්ට් එක මහත් වෙලා එතන ලේනහරය තුලට කාවදිනවා. ඊට පස්සේ අපිට මේක අයින් කරන්න පුළුවන්. බෝක්කුවක් දැම්මා වගේ හැටි. එතකොට මේ පාර පෑදුවා. ඔව්. පාර පාදන ඊට පස්සේ අපි අයින් කරනවා අපේ සීලුම් උපකරණ ටික. අයින් කරලා පස්සේ සුපුරුදු විදිහට ලේ යන්න බලන්න. ඒ ගමන. ඇත්තටම මේ තියෙන අවහිරතාවයේ අපි ඉවත් කරන්නේ. අපි කරන්නේ අවහිරතාවයේ එළියට තල්ලු කිරීමක්. ඉතින් පාර පාදලා දෙනවා. පාර පාදලා දෙනවා. රුධිර ගමනාගමනයේ සිද්ධ වෙන්නේ පාර පාදලා දෙනවා. ඔව්. දැන් මේ රූපේ පෙන්වන්නේ එහෙම කරාට පස්සේ. කොහොමද තියෙන්නේ කියන එක. නහරේ හොඳට පෑදිලා දැන් ලේ යනවා හොඳට. ඉතින් මම හිතන්නේ මේක වැදගත් දෙයක්. මේක දැන් ඔබ මේක ප්‍රයිමරි PCR කියන PCR කියන එක කරන්න ඕන හදවත රෝගයක් ඇති වුණ හැටියෙම. අනිවාර්යයෙන්ම. හදවත මිය යන්නේ ඉස්සෙල්ලා කරන්න ඕනේ කොටස. ඔව්. හදාබාධයක් කියන්නේ හදවතේ කොටසක් මැරෙන එක. මේ ලේ කැටය මගින් නහරය අවහිරත වුණ මොහොතේ ඉඳලා හાર્ට් එකේ එම ප්‍රදේශය මැරෙන්න ගන්නවා. ඉතින් හෘදාබාධයක් හැදිච්ච රෝගියෙක් වෛද්‍යවරයා එනකන් අනිත් දවසේ උදේ වෙනකන් තියලා ස්ටෙන්ට් එකක් දැමීම මගින් කිසිම ප්‍රයෝජනයක් ඇති වෙන්නේ නැහැ. හෘදාබාධය ඇති වෙච්ච ගමන් ඒ මොහොතේම කරන්න ඕනේ. එතකොට තමයි සාර්ථක ප්‍රතිඵල ඇති වෙන්නේ. එතකොට තමයි අර දාපු ස්ටෙන්ට් එකෙන් ප්‍රයෝජනයක් ඇති වෙන්නේ. ඉතින් මේක අපි කියනවා ටයිම් ඉස් මසල් කියලා. ඒ කියන්නේ ගත වෙන හැම විනාඩියෙම හෘදාබාධයකට පස්සේ රෝගියාගේ හදවත් මාංශ පේශිය මැරෙනවා. ඕක බේරගන්න නම් පුළුවන් තරම් ඉක්මනට කිරීම අත්‍යවශ්‍ය වෙනවා. ඔව් මම හිතන්නේ ඒ තාමත්ම වැදගත් දෙයක් කොහොමද හදවත් රෝගයක් ඇති වුණ හැටි කරන්න කියලා. දැන් මේවා ඊට පසුව වෙනම කරන අවස්ථාවලුත් තියෙනවා. ඒ කියන්නේ ඒක තමයි මම හිතන්නේ වැඩිපුර සිද්ධ වෙන අවස්ථාවල්. ඉතින් අපි මේ පිළිබඳව කතා කරනවා නැවතත් කෙටි විරාමයක් ලබාගෙන. අප දැන් කතා කරපු දේවල් ආශ්‍රිතව දැන් අප කිව්වා ස්ටෙන්ට් එකක් හදවත රෝගයක් ඇති වුණ අවස්ථාවෙදිම දාන එකක් ගැන. ඒක ඉතාමත් වැදගත් හදිසි අවස්ථාවක්. ඊට අමතරව සැලසුම් කරලත් මේක කරනවා. ඇත්තටම අපි ඉස්සෙල්ලා රූපරාම පෙන්වුවේ ප්‍රයිමරි පීසර් එකක් කියලා කියනවා. ඒ කියන්නේ ලොකු හෘදාබාධයක් ඇති වුණාම ඒ රෝගියාගේ ජීවිතේ බේරගන්න ඒ මොහොතේම කරන ශල්‍යකර්මයක් තමයි මේ ස්ටෙන්ට් එකක් දාලා ඒ තිබ්බ බ්ලොක් එක හරි ගස්සන එක. හැබැයි සමහර වෙලාවට මේ හෘදාබාධයක් ඇති වෙන්න ඉස්සෙල්ලා අපිට අඳුර ගන්න පුළුවන් මේ රෝගියාගේ මේ තැන්වල බ්ලොක්ස් තියෙනවා, අවහිරතා තියෙනවා. ඒවායෙන් ඉස්සරහට හෘදාබාධයක් ඇතිවීමේ හැකියාව
අවම කරන්න අපි ඒවට හෘදාබාධයක් ඇති වෙන්න ඉස්සෙල්ලා ස්ටෙන්ට් කරනවා. ඒකට කියනවා අපි ඉලෙක්ටිව් ස්ටෙන්ටින් එකක් කියලා. ඒ සමහර වෙලාවට ස්ටෙන්ට් එකක් දෙකක් කීපයක් දාන්න පුළුවන්. සමහර වෙලාවට අපි හතර ස්ටෙන්ට් හතර පහ එකවර එකම රෝගියාට දාන අවස්ථා තියෙනවා. හැබැයි සමහර වෙලාවට මේ අවහිරතා ගොඩාක් තියෙනවා නම් ස්ටෙන්ට් කිරීමක් සඳහා කිරීටක දමන සුදුසු නොවෙන්න පුළුවන්. එවැනි අවස්ථාවල තමයි අපි බයිපාස් ඔපරේෂන් එකක් කරන්නේ. ඉතින් වෛද්‍යවරයා විසින් තීරණය කරන්න ඕනි මේකට ස්ටෙන්ට් කිරීමක්ද සුදුසු නැත්තම් බයිපාස් කිරීමක්ද සුදුසු නැත්තම් මේ දෙකෙන් එකක්වත් නැතුව මේක ප්‍රතිකාර වලින් බෙහෙත් වලින්ම කරගෙන යන එකද වඩාම සුදුසු කියලා. ඔය කියන්නේ හදවත් රෝගයක් ආශ්‍රිතව ක්‍රම තුනක් තියෙනවනේ එකක් බෙහෙත් එකක් ස්ටෙන්ට් කරන එක අනිත් එක බයිපාස් එක. මේ තුනෙන් කුමක්ද කරන්න කියන එක පිළිබඳව වෛද්‍යවරයා තීරණය කරාවි. රෝගියාගේ කැමැත්ත අකමැත්ත වැදගත් වෙනවා. වැදගත් වෙනවා. ඔව් දැන් මේ ආකාරයට මම හිතනවා මේ හදවත් රෝගයක් ආශ්‍රිතව ගනුදෙනු කිරීමේදී පළමු දේ වෙන්නේ ප්‍රතිකාරය නොවේ රෝගේ වළක්වා ගැනීම. ඒක තමයි අපි ඇත්තටම අද මුළු අපි ප්‍රධාන මාතෘකාව වශයෙන් තෝරාගත්ත විශේෂයෙන්ම මේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක මේ ස්ටෙන්ට් කිරීමකට යොමු වෙනවා කියන්නේ ඇත්තටම මේ ප්‍රයිවට් සෙක්ටර් එක නැත්තම් පෞද්ගලික රෝහක මේක කරන්න දැනට තියෙන තත්ත්වයත් එක්ක ලක්ෂ 7ක් 8ක් වැය වෙනවා. ඉතින් ඒ මුදල අපිට ඔක්කොම ඉතුරු කරගන්න පුළුවන් අපි කියපු ක්‍රියාමාර්ග අරගෙන රෝගේ වළක්වා ගන්න පුළුවන් නම්. ඇත්තටම මේ ස්ටෙන්ට් කිරීම රජයේ රෝහල් වලින් නොමිලේ කරලා දෙනවා. හැබැයි ඒකටත් මේ වෙලාවේ පහසුකම් වල මදභාවයක් තියෙන්න පුළුවන්. ඉතින් රෝගය වළක්වා ගැනීම තමයි වැදගත්ම වෙන්නේ. මට කෙටි ප්‍රශ්නයක් අහන්නට ඕන කෙටි පිළිතුරක් ලබා දෙන්න. දැන් හදවත් රෝගයක් ඇති වුනහම කතරම් ඉක්මනට ප්‍රයිවට් PCI එකක් කරන්න ඕනද? ඇත්තටම ඔබ ස්ටෙන්ටින් කරන්න ෆැසිලිටීස් ඒ කියන්නේ කැත් ලැබ් එකක් තියෙන හොස්පිටල් එකකට නම් ආවේ ඒක පැයක් ඇතුළත කරන්න. හැබැයි ඔබ කැත් ලැබ් එකක් නැති රෝහලකට නම් ඒ කියන්නේ ඔබ මේ රෝහලේ ඉඳලා අනිත් රෝහලට ට්‍රාන්ස්ෆර් කරලා නම් කරන්න ඕනේ පැය දෙකක් ඇතුළත කරලා යුතුයි. ඒ කියන්නේ ඉක්මනට කරන්නට ඕන වෙලාව ඔබ කිව්ව ටයිම් ඉස් මසල් කියලා. ඒ කියන්නේ වෙලාව විතර වැදගත් හදවත රැක ගැනීම සඳහා ඉක්මනට ප්‍රතිකාර ලබා ගැනීම වැදගත්. ඒ සියල්ලටම වඩා හදවත රෝග වළක්වා ගැනීම වැදගත් වෙනවා. එහෙනම් හසන්ත ස්තුතියි ඔබට. අද අප සමග එකතු වී හෘද රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය හසන්ත රණවක මහතා. එසේනම් අප නැවතත් ලබන සතියේ මේ තීරිය තුළින් ඔබ සමග එකතු වෙනවා. ඔබ සැමට සුවදායක සතියක්. ආයුබෝවන්.